ටෙක් සම්බන්ධ වීඩියෝස් හොයන යාළුවන්ට ඔන්න අද සුපිරිම ටෙක් අප්ඩේට් එකක් ගැන වීඩියෝ එකක් ගෙනලා තියෙනවා. ඔයා ගාව තියෙන Android phone එක නම් ඔයාලා මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. මොකද ඔයාගේ Android phone එක ඔයාලා safety ගැන හිතනවා නම් ගොඩක් දුරට අද වීඩියෝ අපි review එකෙන් අපි ගෙනල්ලා තියෙනවා ඔයාගේ Android mobile එකට අවශ්‍යම වෙන safety සම්බන්ධ සුපිරිම trick එකක් ගැන. මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාලා බලන්න. ඔයාලගේ Android use කරන යාළුවන්ට දැනගන්න වෙනදා කියන වගේ වීඩියෝ එක මතකද share කරන වීඩියෝ හොඳයි නම් comment section එකේ comment එකක් දාන්න. channel එකට අලුත් අය ඉස්සරහට tech සම්බන්ධ වීඩියෝස් හොයන කෙනෙක් නම් ඔයා මధు tech අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන subscribe බටන් එක click කරලා ඊට පැත්තේ bell button එකත් all click කරලා තියාගන්න යාළුවනේ. එතකොට තමයි මේ වගේ අලුත් වැදගත් වීඩියෝක් දාපු ගමන් ඒකේ notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. වැඩි විස්තර ඕනේ නැහැ යාළුවනේ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයාලට මේ වැඩේ කරන්න නම් යාළුවනේ ඔයාලට පොඩි ඇප්ලිකේෂන් එකක් වගේ මොබයිල් ෆෝන් එකේ Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඔයාලට මේ ඇප්ලිකේෂන් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉතින් ඇප්ලිකේෂන් එකක්. ඒ වගේම ඔයාලා iPhone use කරන කෙනෙක් නම් ඔයාලට මේක try කරලා බලන්න පුළුවන්. මම දැනට නම් මේක iPhone එකකින් try කරලා බැලුවේ නැහැ මේ ඇප්ලිකේෂන් එක support කරනවද කියලා. එයාට අර comment section එකේ comment එකක් දාන්න පුළුවන්. ඔයා iPhone user කෙනෙක් ඔයාලා try කරලා ඇප්ලිකේෂන් එක download කරගන්න පුළුවන් වුණා නම් අනිත් iPhone users ලට දැනගන්න. එහෙනම් යාළුවනේ අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඔයාලා ඉස්සරහම Play Store account open කරගෙන WTMP Who Touches My Phone කියන application එක download කරගන්න ඕන. ඔයාලා WTMP කියලා search කරගත්තා නම් මේ application එක තමයි උඩටම එන්නේ. ඔයාලා මේක download කරගන්න පුළුවන් MB 10ක වගේ data ප්‍රමාණයක් යන්නේ. ඒ වගේම මේ application එක හොයාගන්න බැරි යාළුවන්ට මම යට description එකේ application link එක දාලා තියෙනවා. ඒකෙන් ගිහින් පුළුවන් අර මේ application එක ලේසියෙන්ම download කරගන්න. මම දැන් ඔයාලට කියලා දෙන්න මේ application එක වෙන දේ සරලව. මේකේ වෙන්නේ යාළුවනේ ඔයාලා කැමති නැහැ ඔයාගේ smartphone එක කවුරුත් අත ගන්නකොට. ඒ කියන්නේ ඔයාලා නොදැනුවත්වම කවුරුත් ඔයාගේ ෆෝන් එක යූස් කරනකොට එහෙම ඔයාලා කොහොමත් කැමති නැහැනේ. මොකද මේක ඔයාලගේ ප්‍රයිවසි එක සම්බන්ධ දෙයක් හින්දා මේ මොබයිල් ෆෝන් එක කියන්නේ. ඒ වගේ අවස්ථාවක ඒ කියන්නේ ඔයාලා නොදැනුවත්වම කවුරු හරි ඔයාගේ ෆෝන් එක අතට ගරගෙන ඔයාගේ ෆෝන් එකේ ලොක් එක අරින්න හැදුවොත් එහෙම එයාගේ ඔටෝම ෆොටෝ එකක්. ඒ කියන්නේ සෙල්ෆියක් වදින විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එක සෙටප් කරලා තියෙන්නේ. ඔයාලට මේක ගොඩක්ම වැදගත් වෙන විදිහ ඇප්ලිකේෂන් එකක්. අපි දැන් බලමු කොහොමද මේකේ ඒ වගේ දෙයක් බලා ගන්න. ඒ වගේම කොහොමද මේ ඇප්ලිකේෂන් එක සෙටප් කරගන්නේ කියලා මම දැනටමත් මූලික සෙටප් කිරීම කරගෙන තියෙන්නේ. මේක ඔයාලා ලොකු ගැටලුවක් නැහැ. ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න මම දැන් මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ මුල එන්ඩ් බේස් එක මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයාලා මේක ඉස්සර මුලම يعني ඇප්ලිකේෂන් සෙටප් කරගත්තට පස්සේ මේ විදිහට පෙන්වන්නේ. ඔයාලා මුල තියේදී ඔයාලට ස්කිප් කරන එලෝ දෙන්න දෙයි තැන් දෙක තුනක් ඒ ටික එලෝ දෙන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ ඇප්ලිකේෂන් එක. දැනට මගේ මේ ඇප්ලිකේෂන් එක රන් එකේ ඒ කියන්නේ රන් එකේ තියෙන ඔන් එකේ තියෙන්නේ. ඔයාලට ඔන් එකේදීත් මේක බලා ගන්න පුළුවන්. මේ කොළ පාට රවුමක් වගේ තියෙනවා. ඒ තියෙන ඔන් එකේ තියෙනකොට ඒ වගේ මෙතන SD එකක් වගේ තියෙනවා සුදු පාට ඉදි දෙකක්. ඒ වගේ පෙන්වන්නේ ඔන් එකේ තියෙනකොට මේක ඕෆ් කරගත්ත ගමන් මේ විදිහට තමයි පෙන්වන්නට බලා ගන්න පුළුවන්. මම දැන් මේ විදිහට ඔන් කරගන්නවා. ඊට පස්සට බලා ගන්න පුළුවන් මේ වගේ ගොඩාක් ඒවා තියෙනවා. මෙතනින් තියෙන යාළුවනේ මම දැනට මේ මගේ ෆෝන් එක අන්ලොක් කරන් තියෙන රේගන අන්ලොක් වෙලා තියෙන අන්ලොක් කරලා තියෙන ප්‍රමාණය තමයි මෙතන දාලා තියෙන. අන්ලොක් කරලා තියෙනවා. අන්ලොක් වෙලා නැත්නම් ඒ විදිහ දෙකම මේක බලා ගන්න පුළුවන්. අන්ලොක් වෙලා තියෙනවා ඒවා තමයි යාළුවනේ මෙතන මේ කොළ පාටින් මේ දකුණු පැත්තේ අයිනෙම්ම තියෙන්නේ. ඒ කොළ පාටින් පෙන්වන්නේ අන්ලොක් වෙලා තියෙන වගේ මේ යටම දිනවල බලා ගන්න රතු පාටින්. ඒ තියෙන අන්ලොක් කරගන්න බැරි වෙච්ච ඒවා. ඒ කියන්නේ පාස්වර්ඩ් එක හරි ෆින්ගර්ප්‍රින්ට් එක හරි වැරදියට තිබ්බේවා තමයි මේ රතු පාටින් පෙන්වන්නේ. ඔයාලා මෙහෙම හදා ගන්න එක මේ සෙටින් හදා ගන්න නම් ඔයාලට මේ සෙටින් වලින් ඔන් කරගන්න දෙයක් තියෙනවා. ඔයාලට මේ දකුණු පැත්තේ උඩම තියෙනවා සෙටින් ඔප්ෂන් එකක්. ඒකට ඔයා ක්ලික් කරගන්න. ඒකට ක්ලික් කරගත්ත පස්සේ ඔයාලා මේක පහළට එනකොට බලා ගන්න පුළුවන් successful unlock කියලා තියෙනවා. ඒ වගේම failed unlock attempt mode 10 කියලා තියෙනවා. ඒකත් ඔයාලා අනිවාර්යෙන්ම ටික් එක දාගන්න. ඊළඟට මෙතන allow දෙන්න තියෙන active දෙන්න තියෙන්නේ. ඊටසර බලා ගන්න පුළුවන් මේ විදිහට මේක ඇක්ටිව් වෙලා තියෙනවා මේ දෙකම. ඔයාලා මේ ටික් දෙක අනිවාර්යයෙන්ම දාගෙන තියාගන්න ඕනේ. එතකොට තමයි අර විදිහට ඔයාගේ ෆෝන් එක අන්ලොක් කරාද අන්ලොක් කරගන්න බැරි වුණාද කියලා වෙන වෙනම පෙන්වන්නේ. ඒ වගේම මට මේකට පාස්වර්ඩ් එකක් දාලා තියා ගන්නවා නම් පුළුවන් දාගන්න. මෙතන මගේ දැනට නම් පාස්වර්ඩ් එකක් නැහැ. ඔයාලට මෙතන පුළුවන් කැමති පාස්වර්ඩ් එකක් මේ ඇප්ලිකේෂන් එකට දාලා තියාගන්න. ඊට පස්සේ මෙතන වගේ ෆින්ගර්ප්‍රින්ට් එක දෙනවා. ෆින්ගර්ප්‍රින්ට් එකක් දෙන්න පුළුවන්. එතකොට ඔයාගේ මේ ඇප්ලිකේෂන් එක ලොග් වෙනකොට පාස්වර්ඩ් එක හෝ ඔයාගේ ෆින්ගර්ප්‍රින්ට් එක ඉල්ලනවා. ඒක ඔයාලට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන දෙයක් නෙවෙයි. ඔයාලට කැමති එක දාගන්න පුළුවන්. මම ඔයාලට කිව්වා මේකෙන් ෆොටෝස් වදිනවා කියලා. දැන් ඔයාලට මේ විදිහට පෙන්වනවා බලා ගන්න පුළුවන්. මගේ දැනට මේක අන්ලොක් කරලා තියෙන ප්‍රමාණය වගේම අන්ලොක් කරලා නැති ප්‍රමාණය. මම ඔයාලට පෙන්වන්නම් මේක සෙල්ෆි එක වදින්නේ කොහොමද කියලා. කියන ඔයාලට මම පෙන්වන්න මේක එකක් ඕපන් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් device unlocked කියලා තියෙනවා. මේ අන්ලොක් කරපු කෙනාගේ සෙල්ෆි එක තමයි මේ විදිහට වැදිලා තියෙන්නේ. මේක දැන් මම අද දවල් මගේ සෙල්ෆි එක තමයි වැදිලා තියෙන්නේ. මම අන්ලොක් කරගත්ත එකක්.
මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ අන්ලොක් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ සේෆ්ටි ගැන ගොඩක් හිතනවා නම් මේ ඇප්ලිකේෂන් එක යූස් කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත් වෙන විදිහ ඇප්ලිකේෂන් එකක් තමයි මේක. මම දැනට මේකෙන් අයින් වෙනවා. ඔයාලත් යාළුවෝ මේ ඇප්ලිකේෂන් එක දැම්ම ඩවුන්ලෝඩ් කරගෙන බලලා හොඳයි නම් අනිවාර්යයෙන්ම අර කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. Android user කෙනෙක් වෙන්න පුළුවන්, iPhone user කෙනෙක් වෙන්න පුළුවන්. හැමෝම මේක try කරලා බලලා අර කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අනිත් යාළුවන්ටත් දැනගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් share කරන්න. අපේ channel එකේ දැනට subscribers ලා 30000කට කිට් වෙලා තියෙනවා. අනිවාර්යයෙන්ම ඉදිරියට subscribe කරලා තියාගන්න. ඒ කියන්නේ 50000ට යනකම් යාළුවෝ අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. වීඩියෝ බලනකොට ගොඩක් අය subscribe කරන්නේ නැහැ යාළුවනේ. අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒතකොට තමයි ආඩේ මීඩියා වැඩි වැදගත් වෙන දේවල් ඉස්සරහට දෙන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න මම කලින් කිව්ව විදිහටම. එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ඉස්සරහට තවත් අලුත් වීඩියෝ එකක් අපි සෙට් වෙන තුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.